කිම්චි මේ විදිහට හදන්නද? චයිනීස් කැබේජ් වගේම මේ සැලඩ් කියුකම්බර් වලුත් කිම්චි රසට හදන්න පුළුවන්. සැලඩ් කියුකම්බර් තෝරගද්දී ලපටි වගේම අලුත් කියුකම්බර් වලින් තෝරලා ගන්න. කපාගත්ත පිපිඤ්ඤා පෙති අඩුම පැය භාගයක්වත් ලුණු වල මැරිනේට් කරගන්න ඕනේ. ඒ ටික මැරිනේට් වෙනකන් ඉතුරු එළවලු ටික ලෑස්ති කරගන්න. හදන්න ඕන කරන හැමදේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. එළවලු ටික කපාගෙන අවසානයේ පිපිඤ්ඤා වල වතුර අයින් කරලා හොඳට තෙතමාත්තු කරගන්න. අපේ ගෙදර තියෙන වයින් හදනකොට ඔතෙන්ටික් කිම්චි පේස්ට් එක පොඩ්ඩක් එහෙම වෙනවා. ඒක ගැන ලොකුවට හිතන්න එපා. මට හම්බුණා මේ ගොච්කරු කොරියන් ෆර්මෙන්ටඩ් චිලි පේස්ට් එක. ඉතින් මං අද කිම්චි එකට ඒකත් එකතු කරා. අවසානයේ සෝස් එකයි අපි හදාගත්ත එළවලු ටිකයි ඔක්කොම එකට එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න තමයි තියෙන්නේ. ෆයිනල් ස්ටෙප් එකේදී වතුර චුට්ටක්වත් එකතු වෙන්නේ නැති වෙන්න මේක හොඳට අනාගෙන වියලි බෝතලයක දවසක් දෙකක් ෆර්මෙන්ට් වෙන්න දෙන්න. එහෙනම් ගිහින් යන්න සුබ දවසක්.